ව්‍යායාම කිරීමේදී සිරුරේ මේදය දහනය වීම ආරම්භන්නේ කුමන අවස්ථාවේ සිටද? බොහෝ දෙනා ව්‍යායාම කරන්නේ එක් මූලික අරමුණක් සිතෙහි තබාගෙනය. එනම් ශරීරයේ මේදය දහනය කර ගැනීමයි. නමුත් මේදය දහනය කිරීමේ අවස්ථාවට ශරීරය එකවර පත්වන්නේ නැත. ඒ වෙනුවට ශක්තිය භාවිතය, ව්‍යායාමයේ ස්වභාවය, කාලය සහ පවතින පෝෂ්‍ය පදාර්ථ ප්‍රමාණය ඇතුළත් සංකීර්ණ ක්‍රියාවලියක් මත එය රැඳී පවතී. ශරීරයේ පවතින මේදය දහනය කෙරෙන ආකාරය අවබෝධ කර ගැනීමෙහි ආරම්භය වන්නේ ශරීරය ශක්තිය භාවිතා කරන ආකාරය අවබෝධ කර ගැනීමය. ශරීරය ශක්තිය භාවිතා කරන්නේ කෙසේද? ශරීරයේ ආසන්නතම ශක්ති සංචිතය වන්නේ ග්ලයිකෝජන් නැමැති පිෂ්ඨ ධාතුවයි. එය මාංශ පේශීවල සහ අක්මාවේ තැන්පත්ව තිබෙනවා. බ්‍රසීලයේ සාओ පවුලොහි ෆෙඩරල් විශ්වවිද්‍යාලයේ කායික විද්‍යා මහාචාර්ය පෝලෝ කොරියා විස්තර කරයි. එමගින් උපරිම වේගයෙන් මීටර 100ක් දිව යාම හෝ විශාල බරක් එසවීම වැනි ක්ෂණික උත්සාහයක් අවශ්‍ය ක්‍රියාකාරම්වලට ඉක්මනින් ශක්තිය සපයනවා. මහාචාර්ය කොරියා පවසයි. ග්ලයිකෝජන් වල ප්‍රභවය වන්නේ අප ආහාරයට ගන්නා පිෂ්ඨයයි. එය ශරීරයට හිතකර පළතුරු, එළවලු සහ පූර්ණ ධාන්‍ය වර්ග මෙන්ම ශරීරයේ අඩුවෙන්ම හිතකර සීනි අඩංගු කෙටි ආහාර වර්ග, සුදු පාන් සහ සෝඩා වර්ග වලින් ලබාගත හැකිය. ඉහත කී වර්ග දෙකෙහි ප්‍රධාන වෙනස වන්නේ සෞඛ්‍යයට අහිතකර විකල්පවල කැලරි ප්‍රමාණය බෙහෙවින් වැඩිවන අතර පෝෂක පදාර්ථ අඩුවීමයි. අනෙක් අතට දහනය කරනවාට වඩා වැඩි කැලරි ප්‍රමාණයක් අප ආහාරයට ගන්නා විට ශක්තිය සංචිත කර ගැනීමේ මාර්ගයක් ලෙසට මේදය ක්‍රියා කරයි. ඉන් ග්ලයිකෝජන් වලට වඩා වැඩි ශක්තියක් අණුවලට සපයන නමුත් භාවිතයට ගත හැකි ශක්තිය බවට එය බිඳ දැමීමට වඩාත් වැඩි කාලයක් ගතවන බව හෙළිවේ. පිටිපන්දමක් සහ ලී කැබැල්ලක් ආශ්‍රිත උදාහරණයකින් එය පැහැදිලි කරන්න මම කැමතියි. ටෙක්සාසි නිර්තදිග විශ්වවිද්‍යාලයේ ශාරීරික ක්‍රියාකාරකම් යාන්ත්‍රණය පිළිබඳ මහාචාර්ය එඩ් මෙරිට් පවසයි. පිටිපන්දමකින් මේදය නිරූපණය කරන්නේ නම් එය දහනය වන්නේ ඉතා සෙමින් හා ඒකාකාරී ආකාරයටය. ඒත් ලී කැබැල්ලක් වඩාත් ඉක්මනින් දහනය වෙන අතර දහනය වීමෙන් පස්සේ එය නැති වෙලා යනවා. අපගේ ශරීරය ක්‍රියා කරන්නේ ඒ ආකාරයටමයි. වේගවත් ව්‍යායාම වෙනි අපිට වඩාත් ඉක්මනින් ශක්තිය අවශ්‍ය වෙන අවස්ථාවලදී අප දහනය කරන්නේ පිෂ්ඨයයි. නමුත් ශක්තියට ඇති ඉල්ලුම අඩු අවස්ථාවලදී අප වැඩියෙන් භාවිතා කරන්නේ මේදයයි. මෙය මේදය දහනය කරන කලාපය පිළිබඳ අදහසට සම්බන්ධ බව මෙරිට් පැහැදිලි කරයි. එහිදී ව්‍යායාම ශරීරයට මන්දගාමීව ලැබෙන විට ඉන්ධන ලෙස මේදය භාවිතා කිරීමට ප්‍රමුඛතාවය දීමට එම ව්‍යායාම ප්‍රමාණවත් නැත. කෙසේ වෙතත් මේසයක වාඩි වී සිටීම හෝ රූපවාහිනිය නැරඹීම වැනි ඉතා අඩු තීව්‍රතාවයකින් යුත් ක්‍රියාකාරකම් වලදී පවා ඔබට මෙම කලාපයට ඇතුල් විය හැකි බව ඔහු සඳහන් කරයි. නමුත් මෙයින් අදහස් කරන්නේ බර අඩුවීම සිදුවන බව නොවේ. එහෙනම් බර අඩු කර ගැනීම සඳහා මේදය දහනය කරන අවස්ථාව මත පමණක් රඳා සිටීම නොමග යවන සුළුයි. මේ ක්‍රියාවලිය සම්බන්ධ තවදුරටත් බොහෝ දේ තිබෙනවා. ඒත් තවදුරටත් පවසයි. මා තෝරාගත යුත්තේ කුමන ආකාරයේ ව්‍යායාම ක්‍රමයක්ද? මේදය අඩු කර ගැනීමට ඇති එකම ඵලදායී ක්‍රමය හෘද වාහිනී වලට බලපාන ව්‍යායාම බව පොදු වැරදි මතයකි. දිව්‍යම සහ බයිසිකල් පැදීම වැනි ක්‍රියාකාරකම් කැලරි දහනය කිරීමට උපකාරී වන අතර මේදය අඩු කර ගැනීම සඳහා බර අඩු කර ගැනීමේ ව්‍යායාමද ඒ හා සමානව වැදගත් වේ. මාංශ පේශී පටක නඩත්තු කිරීම මේදයට වඩා වැඩිපුර ශක්තිය අවශ්‍ය වන හේයින් මාංශ පේශීවල වර්ධනය හරහා ආහාර ශක්තිය බවට පරිවර්තනය කරන ක්‍රියාවලිය තීව්‍ර කරයි. මේන් අදහස් කරන්නේ ඔබ ව්‍යායාම නොකරන විට පවා ඔබේ ශරීරයෙන් දවස පුරා වැඩි කැලරි ප්‍රමාණයක් දහනය කරන බවය. දියවැඩියාව, හෘද රෝග සහ ඔස්ටියෝපොරෝසිස් වැනි නිදන්ගත රෝග වළක්වා ගනිමින්
ශරීරයේ පොදු නිරෝගීතාවය පවත්වා ගැනීම සඳහා මාංශ පේශී ස්කන්ධය මූලික මෙහෙවරක් ඉටු කරයි. දැඩි ව්‍යායාම මගින් ප්‍රධාන වශයෙන් ග්ලයිකෝජන් දහනය වන අතර දිගු කාලයක් පුරා මධ්‍යස්ථ තීව්‍රතාවයකින් යුත් ඇවිදීමකදී මේදය ප්‍රධාන ශක්ති ප්‍රභවය බවට පත්වේ. ග්ලයිකෝජන් ක්ෂය වීමට ප්‍රමාණවත් කාලයක් ගතවන නමුත් චලනය පවත්වා ගැනීමට අවශ්‍ය ඉක්මන් ශක්තිය ඔබට දැරිය නොහැකි තරමට තීව්‍ර නොවේ. මෙම තීව්‍රතා පරාසය කලාපය දෙක ලෙස හඳුන්වන අතර එහිදී ඔබේ උපරිම හෘද ස්පන්දන වේගය 60ක් 70ක් පමණ වේ. එය හෘද වාහිනී කාර්යක්ෂමතාවය වැඩි දියුණු කිරීම සහ මේද ඔක්සිකරණය වැඩි කිරීම වැනි ප්‍රතිලාභ ලබා දුන්නද මෙය නැතිවීම සඳහා එය අනිවාර්යයෙන්ම අතිශයින්ම ඵලදායී නොවේ. ඔබ ව්‍යායාම කරද්දී මේදය අඩු කර ගැනීමේ නියත මාර්ගය වන්නේ කැලරි දහනයයි. එම කැලරි වල ප්‍රභවය කුමක්දැයි වැදගත් නැත. වැය කරන කැලරි ප්‍රමාණයට වඩා ආහාරයට ගන්නා කැලරි ප්‍රමාණය වැඩි නම් ශරීරයේ මේද තැන්පත් වීම සිදුවේ. අනෙක් අතට ඔබ ආහාරයට ගන්නා කැලරි ප්‍රමාණයට වඩා දහනය වන ප්‍රමාණය වැඩි නම් ඔබගේ බර අඩු කරගත හැකිය. අඩු ශක්තියක් වැය කිරීමේදී ඔබ වැඩියෙන් මේදය දහනය කරන අතර අඩු වශයෙන් පූර්ණ කැලරි ප්‍රමාණයක් දහනය කරනවා. ශක්තිය අධික ලෙස වැය කිරීමේදී කැලරි වලින් මේදය දහනය වන්නේ වඩාත් අඩු ප්‍රතිශතයක් වුවද ඔබ පූර්ණ වශයෙන් වැඩි කැලරි ප්‍රමාණයක් දහනය කරනවා යනුවෙන් මහාචාර්ය මෙරිට් ගෙනහැර දක්වයි. ව්‍යායාම කිරීමේදී ප්‍රධාන වශයෙන් මේදය දහනය නොකරන HIIT පවා කාලයත් සමග මේදය දහනය කිරීමට දායක විය හැකිය. ව්‍යායාම නැවැත්වීමෙන් පසු ශක්ති පරිභෝජනයේ දිගටම පවතී. මෙය පසු දහන ආචරණය ලෙස හැඳින්වේ. ක්‍රියාකාරකම් මට්ටමේ සාමාන්‍ය තත්ත්වයකට පත්වන තුරු ශාරීරික මාංශ පේශී සහ අක්මාවෙන් ග්ලයිකෝජන් භාවිතා කිරීම දිගටම කරගෙන යයි. කොරියා පෙන්වා දෙයි. පුද්ගලයෙකු මේදය දහනය කරන ආකාරය කෙතරම් කාර්යක්ෂමද යන්න තනි සාධක මගින් සැලකිය යුතු ලෙස බලපාන බව සැලකිල්ලට ගැනීම වැදගත්ය. මෙම සාධක අතර ඥානමය සාධක වයස සහ ශාරීරික යෝග්‍යතා මට්ටම ඇතුළත් වේ. ඥානමය වෙනස්කම් හේතුවෙන් ඇතම් පුද්ගලයන්ට ස්වභාවිකවම ආහාර ශක්තිය බවට පත්වීමේ වේගවත් ක්‍රියාවලියක් ඇති අතර එමගින් ශක්තිය සඳහා මේද ගබඩා වෙත ප්‍රවේශ වීම පහසු වේ. අප වයසට යන විට ආහාර ශක්තිය බවට පත්වන ක්‍රියාවලිය මන්දගාමී වේ. මාංශ පේශී ස්කන්ධය අඩුවන අතර හෝමෝන වෙනස්කම්ද මේද ගබඩා කිරීම සහ මේද දහනයට බලපෑම් කරයි. නිතිපතා ව්‍යායාම කිරීමෙන් මේදය භාවිතය වැඩිවන අතර විවේකයේදී වැඩිපුර මාංශ පේශී කැලරි දහනය කරයි. ව්‍යායාම කිරීමෙන් පසු ආහාරයට ගැනීමෙන් මේදය අඩු කරගත හැකිද? ව්‍යායාමයෙන් පසු ඔබ යලිත් ශක්තිය ලබා ගන්නේ කෙසේද හෝ නැවත ලබා ගන්නේද යන්න වැදගත් වේ. ව්‍යායාම කිරීමෙන් පසු ඔබ භාවිතා කළ වේගයෙන් දහනය වන ශක්තිය නැවත පිරවීමට ඔබේ ශරීරය ක්‍රියා කරයි. ඔබ වහාම ආහාර නොගන්නේ නම් එම මට්ටම යථා තත්ත්වයට පත් කිරීම සඳහා ඔබේ ශරීරය ගබඩා කර ඇති මේදය දහනය කරනු ඇත. මෙරිට් පැහැදිලි කරයි. කෙසේ වෙතත් ඔබේ ඉලක්කය කාර්ය සාධනය උපරිම කිරීම නම් බරින් වැඩි බරක් එසවීම, වේගයෙන් දෙවීම හෝ දරා ගැනීම වැඩි දියුණු කිරීම ආදී ව්‍යායාමයකින් පසුව වහාම ආහාරයට ගැනීම තීරණාත්මක සාධකයකි. එය යථා තත්ත්වයට පත්වීමට උපකාරී වෙනවා. එබැවින් ඔබ ඊළඟ වතාවේ නැවත වේස මාංශ වී පුහුණු වෙන්න පුළුවන්. අවසානයේ එය ඔබේ ඉලක්කය කෙරෙහි බලපානවා. බර අඩු කර ගැනීම සහ කාර්ය සාධනය බොහෝ විට එකිනෙකට ගැටෙනවා. මෙරිට් සඳහන් කරයි. කාබෝහයිඩ්‍රේට් ප්‍රමාණය අඩු කිරීම ශරීරයේ වැඩි මේදය දහනය කිරීමක් යනුවෙන් දිරිගැන්වීම සඳහා සාධාරණ ප්‍රවේශයක් වනු ඇතැයි පෙනෙන්නට පුළුවන්. ඇතැම් අවස්ථාවල එය ඵලදායී විය හැකිය. කෙසේ වෙතත් නිතිපතා ව්‍යායාම කිරීම සමග ඒකාබද්ධ කළ විට මෙය ප්‍රතිඵලදායක විය හැකිය. මේදය දහනය වීමෙන් පමණක් එහි ශක්තිය අවශ්‍යතාවය සපුරාලීමට නොහැකි වූ විට ශාරීරික ග්ලූකෝස් සඳහා මාංශ පේශී පටක බිඳ දැමීමට වටන් ගත හැකි බැවින්
කාබෝහයිඩ්‍රේට් අඩුවෙන් පරිභෝජනය කිරීම තෙහෙට්ටුව මාංශ පේශී දුර්වලතාවය සහ මාංශ පේශී අහිමි වීමට පවා හේතු විය හැකිය. ග්ලයිකෝජන් යථා තත්ත්වයට පත්වීම සහ ප්‍රතිශක්තිකරණ ක්‍රියාවලිය සඳහා වැදගත් කාර්යභාරයක් ඉටු කරන බැවින් කාබෝහයිඩ්‍රේට් අඩුවෙන් පරිභෝජනය කිරීමෙන් ප්‍රතිශක්තිකරණ පද්ධතියට හානි විය හැකිය. මේදය අඩු කර ගැනීම සඳහා ව්‍යායාම වලට වඩා ආහාර වේල වැදගත් වන්නේ යැයි ක්‍රියාශීලී වීම මේදය ගබඩා කිරීම දුෂ්කර කරයි. නමුත් ව්‍යායාම කිරීමෙන් පමණක් දහනය කළ හැකි කැලරි ප්‍රමාණය සීමා සහිතය. විශේෂයෙන් ක්‍රිකට් ක්‍රීඩිකාවන් නොවන පුද්ගලයින්ට එය බලපායි. මේදය ශරීරයේ තැන්පත් වන්නේ අතිරික්ත ශක්තිය භාවිතා නොකළහොත් තමයි කොරියා පැහැදිලි කරයි. මෙය පැහැදිලි කළහොත් මේදය කිලෝග්‍රෑම් එකක් දල වශයෙන් කැලරි 7000කට සමාන වේ. මිනිත්තු 30ක බයිසිකල් පැදීමේ සැසියකින් කැලරි 300ක් දක්වා දහනය කළ හැකි. නමුත් එක් පීසා පෙත්තකින් හෝ බ්‍රෙවෙනි එකක් අනුභව කිරීමෙන් දහනය වූ කැලරි ප්‍රමාණය නැවත උත්පාදනය විය හැකිය. පුද්ගලයෙකුගේ පූර්ණ සෞඛ්‍යය සඳහා ව්‍යායාම අත්‍යවශ්‍යයි. නමුත් ව්‍යායාමයකදී දහනය වන කැලරි පහසුවෙන් ආහාර මගින් ප්‍රතිස්ථාපනය කළ හැකිය. මෙරිට් නිගමනය කරයි.